අපි අද බලමු කිවි පළතුරු වලින් රසම කිවි වර්ගය මොකක්ද කියලා. අංක 1 ග්‍රීන් කිවි. මේ ඇතුළත කොළ පාටයි. මේ වර්ගය සාමාන්‍ය මිලක් ගනී. ලෝකේ වැඩිපුර අලෙවි වන කිවි වර්ගයද මෙයයි. මෙහි රසය ඇඹුල් සහ පැණි රස මිශ්‍ර වූ රසයක් ගෙන දෙයි. අංක 2 ගෝල්ඩන් කිවි. මේ වර්ගය ඇතුළත කහ පාට හුරු රන්වන් පැහැයක් ගනී. කිවි වර්ග වලින් වැඩිම පැණි රස පළතුර වන්නේද මෙයයි. මිල අතින් කොළ පාට කිවි වර්ගයට වඩා වැඩි මිලක් ගනී. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් විතරක් ලයික් එකක් දාන්න. අංක 3 රෙඩ් කිවි. මේ පළතුරේ ඇතුළත මැද කොටස රතු පැහැයක් ගනී. බෙරි සහ මී පැණි රසට සමාන මිහිරි රසයක් මේ පළතුර ගෙන දෙයි. ඉතා දුර්ලභ වර්ගයක් වෙයි. ඒ හේතුව නිසාම ලෝකයේ මේ රෙඩ් කිවි වර්ගයේ මිල අධික වෙයි. කිවි වර්ග වලින් මිල අධිකම කිවි වර්ගය වෙන්නේ මේ පළතුරයි. ලෝකයේ වැඩිපුරම කිවි නිෂ්පාදනය කරන රට චීනය වන අතර උසස් තත්ත්වයේ කිවි අපනයනය සඳහා නව සීලන්තය ලොව ප්‍රසිද්ධයි. විටමින් C, තන්තු සහ ප්‍රතිඔක්සිකාරක බහුල නිසා කිවි පළතුර සෞඛ්‍යයට ඉතාමත් හොඳ පළතුරක් ලෙස සැලකේ. මේ වගේ වටිනා තොරතුරු ඉදිරියටත් බලන්න කැමති නම් අපේ පේජ් එකත්.